මේ තියෙන්නේ Thomson Wi-Fi multi-function protector එක. මේක ඇම්පියර් 63ක්. එතකොට මේ වගේ බටන් ටික ඔයාලට බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ අවුට් ටර්මිනල් එක. මේ තියෙන්නේ ඉන් ටර්මිනල් එක. මේක ඇම්පියර් 63යි. ඇම්පියර් 63ක් නම් අපිට 16 mm කේබල් පාවිච්චි කරන්න වෙනවා. මේ ටර්මිනල් එක හොඳ ලොකුවට තියෙනවා, 16 mm කේබල් දාන්න පුළුවන් වෙන දෙපැත්තෙම. පිටිපස්ස බැලුවොත් මෙන්න මේ වගේ ක්වොලිටි එකකට තියෙනවා, ඩින්ඩල් එකට හයි කරන්න පුළුවන් විදිහට. හොඳ super quality Wi-Fi voltage protector එකක් තමයි මේක. Wi-Fi multi-function protector එක මේ විදිහට තමයි එන්නේ බොක්ස් එක. මේ තියෙන ඩිස්ප්ලේ එක පේන විදිහ. එතකොට Wi-Fi connect කරලා අපිට ඇප් එකක් හරහා මේක ඔන්ලයින් මොනිටර් කරන්න, කන්ට්‍රෝල් කරන්න, සෙටින් හදන්න, ඒ වගේ දේවල් කරන්න පුළුවන්. මේකේ ස්පෙසිෆිකේෂන් මෙතන තියෙනවා මේ විදිහට බොක්ස් එකේ සයිඩ් එකේ. මේ විදිහට තමයි බොක්ස් එක බලා ගන්න පුළුවන් අනිත් පැත්ත.